කල්පිටියට ඇවිල්ලා ඉන්නේ. කල්පිටිය ඉඳලා පොඩ්ඩක් ඇතුළට ආවා. ගෙස්ට් හවුස් එකකට රෑ නවතින්න ඕන නිසා හෙට උදේම බතලංගුණ්ඩුවේ යන්න තියෙනවා. උදේ 8:00 බෝට් එකේ යන්න තියෙන්නේ. මේ පැත්තට නම් වැහැලා නැහැ. මොකද හොද රස්නේ රස්නයක් තියෙන්නේ. මේ දින අපි මම නවතින්න ආව ගෙස්ට් රූම් එකට තමයි තියෙන්නේ. ගානත් අඩුයි මේකට આવුත් නවතින්න පුළුවන්. කල්පිටිය ටවුන් එකේ ඉඳලා මීටර් 600ක් වෙන්න අඩුවට වෙන්න තමයි තියෙන්නේ. මේකයි තව එළියට වෙන්න තව තියෙනවා. තව බලන්න. අපි තව ටිකකින් යන්න ඕනේ දැන් වොෂ් එකක් දාගෙන පැය 4ක ගමනක් ආවේ. තව ටිකකින් දැන් වොෂ් එකක් දාගෙන යන්න තියෙනවා පොඩ ටවුන් එක පැත්තට බලන්න ටිකක් කොහොමද කියලා බලන්න. මේ පැත්තට ගිහිල්ලා අපි බලමු යන්කොනේ. කල්පිටියට අවිත් ඉන්නේ අපි මේ හෙට උදේම බතලංගුණ්ඩුවේ යන්න ඕනේ දැන් තමයි කල්පිටියට ආවේ අපි හෙට උදේම බතලංගුණ්ඩුවට යන්නත් තියෙනවා පොඩ්ඩක් මේ කඩේ පැත්තට යනවා බලන්න යම් බලන්න ටික පොඩ්ඩක් මේ ඇතුලේ පාරට ඇවිල්ලා ඉන්නේ මේ කල්පිටිය ටවුන් එක හරිය නෙමෙයි ඉන්නේ පොඩ්ඩක් ඇතුලට ආවා තව ටිකකින් ටවුන් එකටත් යනවා අපි යන්කෝ බලන්න පොඩ්ඩක් ඇවිදගෙන පොඩ්ඩක් මේ බූරුවෝ ඉන්නවා හරක් එහෙමත් ඉන්නවා මේ ඔය බූරුවෝ ඉන්නවා කඩේට ඇවිත් නවතින තැනට යන ගමන් ඉන්නේ ඔයාලට આવුත් මෙතන නවතින්නත් පුළුවන් රෝස්වුඩ් ගෙස්ට් හවුස් කියලා තියෙන්නේ ඒකෙන් නවතින්නත් පුළුවන් කල්පිටියෙන් පොඩ්ඩක් ඇතුලේ තියෙන්නේ කල්පිටිය ටවුන් එකේ ඉඳන් මීටර් 600ක් වෙන්න ඇතුලට තියෙන්නේ අපි hari sebulan kan aku kodma අපි අද කල්පිටියේ ඉන්නේ ඇවිල්ලා අද දැන් යන්න හදන්නේ බතලංගුණ්ඩුව දැන් වෙලාව උදේ 6:00යි දැන් ගොඩක් කල්පිටියට උඩ ගොඩක් ඇවිදලා බලලා 8 විදියන් ඕනේ බතලංගුණ්ඩුවට එතනට යන්න කොහොමද එහෙනම් යන්න බලන්න
Ini pulpen apa? Kalpitiya කියන ප්‍රදේශයේ තමයි මේ බත්ලංගුන්දුව පිහිටා තිබෙන්නේ. Bathalangunduwa ආව ඔන්නේ නම් අපි පැය 3ක ගමනකින් පස්සේ Bathalangunduවට ඇවිල්ලා ඉන්නේ. වසන්ත මේ කැමරේ ගන්න කොට එන්නලු ඕගොල්ලෝ ඔතනින් පහින්න. ගිහිල්ලා අරගෙන අපි නාවා
පැය 3ක ගමනකින් පස්සේ අපි බතලංගුණ්ඩුවට ආවා. මේ තමයි ඉන්නේ. දීවර වෙලදාම තමයි ඉන්නේ. මෙහෙ පල්ලියකුත් තියෙනවා. ඉස්සර ගෙවල් වගේ හදලා තියෙන්නේ දීවරයන්ටම ඉන්න. අපි යම් බලන්න තව ඉස්සරහට. වැස්සකුත් වෙනවා දැන් මේ පොට යන්නේ බලන්න. මේ දවස්වල වහින නිසා රස්නෙත් අඩුයි නැත්නම් රස්නේ වැඩි කියලා තමයි කියන්නේ. මේ කරෝල වේලනවා කට්ටිය කරෝලක් තිගයිලු. අපි යම් බලන්න තව ටිකක් ගාලා වැස්සට මෙන්න කලින් වැස්සොත් නම් ඉතින් එනම් එපා වෙනවා. ඒකින්ද යම් බලන්න ටික වැස්සට අහුණා පොඩ්ඩක්. ඒකින්ද ටිකක් මේ වාඩියකට ඇවිල්ලා ඉන්නේ. වහේ වැස්ස අඩු කරන කන් ටිකක් ඇවිල්ලා ඉන්නේ වාඩියකට. වතුරුවත් නැහැ බොන්න. ඉතින් කරන්ට් එකක් නැහැ. එන දුකක් මේ පැත්තේ ඉන්නයි ඉන්නේ. වැස්ස අඩු කරා යම් බලන්න. එන්නේවා තමයි මේ පොඩි ගෙවල් තියෙන්නේ. කාරවල වෙන මිනිස්සු තමයි ඉන්නේ. ඉතින් පදිංචි වෙලා ඉතින් පව් ඉතින් අසරණ මිනිස්සුනේ ඉතින් ඉන්නේ මේකේ ඇතින් අවල ඇවිල්ලා. මේ අඩුයි මේ දවස්වල ටිකක්. අපි කරවල වාඩියස්සේ තමයි ඉතින් ඇවිදින්න තියෙන්නේ. වෙන කොහෙවත් ඇවිදින්නේ නැහැ දැන්. ඒ හරිය තමයි ඇවිල්ලා ඉන්නේ. අපි පොඩ්ඩක් බලන්න වටපිටාව බලන්න. වෙන දුෂ්කරයි ඉතින් බලන්න කියලා මොකුත් එහෙම විශේෂයක් නැහැ. දීවර ඕනේ ඉන්නේ මේ පැත්තේ. එහෙම කියලා මොකුත් නැහැ. ඔය තියෙන්නේ ටික සමාධියේ වටපිටාව. සමාධියේ ඔච්චර තමයි ඉතින් තියෙන්නේ. මේ පරිසරයේ තමයි තියෙන්නේ. මුකුත් බලන්න නැහැ. මේ පල්ලිය තියෙන්නේ මෙතන. කැම්පින් කරන්නේ නැහැ මේ දවස්වල වැස්ස නිසාම. අපි දැන් ඉතින් යන්න හදන්නේ මෙතනින් පස්සේ ඔක්කොම ඉවරයි. දැන් ආවා බතලංගුණ්ඩුවට පැය 3ක ගමනාන්තයකින් පස්සේ බතලංගුණ්ඩුව ළඟා වුණා අපි කල්පිටිය සිට. ලස්සන පරිසරයක් තියෙන. ඉතින් මොනවද කියන්නේ මුකුත් බලන්න නැති වුණාට ඉතින් මේ වෙනසකට ඉතින් හොඳයි. බතලංගුණ්ඩුව කියන්නේ ඒකයි. දූපතක් මිනිස්සු ඉන්න එක පොලිස් පෝස්ට් එකකුයි පල්ලි දෙක තුනක් තියෙනවා. එල බොක්සර් වගේ බල්ලෙක් ඉන්නේ නේ.
අපි තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරන්න ඊළඟ වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපේ බතලංගුණ්ඩුව ගමනාන්තය මෙතනින් අවසන් වෙනවා. අපි එහෙනම් ඊළඟ එකකින් හම්බ වෙමු. ඔයාලා ඔක්කොම ජය වේවා.